YouTube පාවිච්චි කරනකොට මේක ඇතුලේ එක එක විදිහේ වීඩියෝස් තියෙනවා. ඉතින් YouTube එකට පුළුවන්කමක් ලැබිලා දෙනවා අපි බලන්න වැඩිපුරම කැමති වීඩියෝස් සජෙස්ට් කරලා දෙන්න. ඉතින් ගොඩක් හොඳට ඒගොල්ලෝ මේ වැඩේ කරනවා කියලත් අපිට බලා ගන්න පුළුවන්. ඒ කොහොම වුණත් සමහර වෙලාවට අපි බලන්න අකමැති වීඩියෝත් මේ වීඩියෝ ෆීඩ් එකේ බලා ගන්න පුළුවන්. සමහර වෙලාවට ඔයාගේ ෆෝන් එකේ යාළුවෙක් ඉල්ලගෙන එයා වෙන මොන හරි වීඩියෝස් බලලා තිබ්බනම් ඒ වගේ තවත් වීඩියෝ ඔයාගේ ෆෝන් එකේ සජෙස්ට් වෙනවා. නැත්නම් ඔයාගේ ලැප් එකේ සජෙස්ට් වෙනවා. ඉතින් අපිට YouTube එකෙන් හොඳ සොලියුෂන් එකක් දෙලා තියෙන මේ වෙලෙට ඒ තමයි අපි කැමති නැති දේවල් මොනවද කියලා YouTube එකට කියන්න පුළුවන්. ඒගොල්ලන්ට පුළුවන්කමක් ලැබෙනවා. එතකොට අපි අකමැති දේවල් අපිට පෙන්වන්නේ නැතුව අපි කැමති දේවල්ම තවදුරටත් අපිට අපේ වීඩියෝ ෆීඩ් එකේ පහළට පෙන්වන්න. ඉතින් බලමු කොහොමද YouTube වීඩියෝ ෆීඩ් එක තමන්ට අවශ්‍ය විදිහට කස්ටමයිස් කරගන්න. තමන් අකමැති දේවල් කොහොමද අයින් කරලා දාන්නේ? තමන්ට කැමති දේවල් විතරක් කොහොමද මේ ෆීඩ් එක ඉතුරු කරගන්නේ කියලා. ඉතින් මේ වැඩේ කරොත් එමට YouTube ඕපන් කරපු ගම අනවශ්‍ය වීඩියෝ ගොඩක් බලා ගන්න පුළුවන් වෙන්නේ. ඔයා කැමතිම වීඩියෝස් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. එහෙනම් අපි බලමු කොහොමද මේ වැඩේ කරන්න කියලා. ඉතින් මේ තියෙන්නේ මගේ YouTube home page එක. මේක ඇතුලේ මම දකින්න අකමැති මම බලන්න අකමැති ගොඩක් දේවල් මේ වෙනකොටත් බලා ගන්න පුළුවන්. ඉතින් මම මේක පහළට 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 ස්ක්‍රෝල් කරගෙන යනකොට මේ වගේ මම දකින්න අකමැති වීඩියෝස් ගොඩක් සජෙස් වෙලා තිනවා බලා ගන්න පුළුවන්. ඉතින් හරිම ලේසියෙන් මේ වගේ දේවල් align කරන්න YouTube එකෙන් අපිට පහසුකම දීලා තියෙනවා. අපිට ඇත්තම කරන්න තියෙන්නේ මේ වීඩියෝ එකේ නමට ඉස්සරහින් දෙන ඩොට් තුනක icon එක click කරගන්න. ඊළඟට අපිට මෙතන ඔප්ෂන් දෙකක් තියෙනවා. not interested කියන එක දෙන්න පුළුවන්. එතකොට මොකද වෙන්නේ? මෙන්න මේ වගේ දේවල් සම්බන්ධව මට කිසිම කැමැත්තක් නැහැ කියන එක YouTube එක දැනගන්නවා. එතකොට මේ වගේ දේවල් මට suggest වෙන එක නතර වෙනවා. ඒ වගේම ඊට යටින් තියෙන ඔප්ෂන් එකක් don't recommend channel කියලා. ඉතින් නිකන් හරි මම මේ channel එකෙන් දාන කිසිම දෙයකට කැමති නැති කෙනෙක් නම් මට පුළුවන් don't recommend channel කියන එක දෙන්න. එතකොට මේ දෙකේ වෙනස තමයි not interested දුන්නට පස්සේ මේ වගේ වීඩියෝ තවත් channel වලින් දානවා. ඒ ඒ channel වලින් දාන දේවල් තමයි block වෙන්නේ. උදාහරණයකට දැන් මේ gossip අඩවිය කියන channel එක තෝරගත්තොත් එහෙම gossip අඩවිය කියන channel එකෙන් මේ වගේ තවත් වීඩියෝ එකක් දැම්මොත් ඒක මට recommend වෙන්නේ නැහැ. හැබැයි එයාලා වෙනත් වීඩියෝ එකක් දැම්මොත් එහෙම මේ වගේ දෙයක් නැතුව වෙනත් මොන හරි දෙයක් දැම්මොත් ඒක මට recommend වෙනවා. මම යටින් තියෙන දෙවෙනි ඔප්ෂන් don't recommend channel කියන එක දුන්නොත් මේ gossip අඩවිය කියන channel එකේ කිසිම වීඩියෝ එකක් මට මෙතනින් එහාට recommend වෙන්නේ නැහැ. ඕක තමයි වෙනස්කම් දෙක මේ ඔප්ෂන් දෙකේ. ඉතින් අපි පළවෙනි ඔප්ෂන් එක තෝරගමු not interested. එතකොට මට මේ වගේ දේවල් තවදුරටත් recommend වෙන්නේ නැහැ. ඉතින් අපිට එක වීඩියෝ එකකට මේක කරලා බෑ. වීඩියෝස් 10කට 15කට මේ විදිහට දුන්නම YouTube එක හරියටම දැනගන්නවා අපි අකමැති මොන වගේ දේවල් වලටද කියලා. හරි. ඊළඟට මෙන්න මේ වීඩියෝ එක. මේ වීඩියෝ එකටත් මම කැමති නැහැ. ඉතින් ඒ වීඩියෝ එකේ ඩොට් තුනක icon එක click කරලා මම තෝරගන්න don't recommend channel කියලා. ඉතින් එතකොට වෙන්නේ මේ මදුවා 0.5 0.2 කියන channel එකකින් upload කරන කිසිම දෙයක් මට මෙතනින් පස්සේ suggest වෙන්නේ නැහැ. හරි. මම තෝරගන්න don't recommend channel කියන එක. හරි. ඔන්න වීඩියෝ දෙකක් මම මේ විදිහට හදාගත්ත. දැන් මට පුළුවන් මේ විදිහට scroll කර කර මට අනවශ්‍ය දේවල් මේ විදිහට තෝරගන්න. ඔන්න තොටුපර TV කියලා ගත්තා මම don't recommend channel දෙනවා. ඊළඟට මම මෙන්න මේකටත් දෙනවා don't recommend channel කියලා. ඊළඟට වලට අනවශ්‍ය විදිහේ content තියෙන හැම channel එකක්ම මේ විදිහට අයින් කරලා දාන්න පුළුවන් හරිම පහසුවෙන්. හරි. මේ channel අපි දැනටමත් තෝරගෙනයි තියෙන්නේ. දැන් මෙයාගේ videos මට කොහොමත් තවදුරටත් අලුතෙන් suggest වෙලා එන්නේ නැහැ. මේ කලින් load වෙච්ච ටික තමයි තියෙන්නේ. මේ channel එකේ videos මට suggest වෙන්නේ නැහැ තවදුරට. මොකද මම මේ මදුවා 0.5 0.2 කියන එක තෝරුවේ don't recommend channel කියන option එක හරහා නිසා. හරි. ඉතින් අපි මේ channel එකත් අයින් කරගමු. don't recommend channel. ඉතින් මෙන්න මේ විදිහට අපිට හරිම ලේසියෙන් පුළුවන්කමක් තියෙනවා මෙතන තියෙන දේවල් වලින් අපිට ඉදිරියටත් බලන්න කැමති මොන වගේ දේවල්ද කියන එක YouTube එකට හඳුන්වලා දෙන්න. අපි කැමති නැහැ කියලා තෝරගත්තාම එයා දැනගන්නවා මේ කෙනා මෙන්න මේ වගේ වීඩියෝ වලට කැමති නැති කෙනෙක්. මෙන්න මේ කෙනා මේ channel එකේ දාන වීඩියෝට කැමති නැති කෙනෙක් කියන ගොඩක් ලේසියෙන් තෝරගන්නවා. ඉතින් mobile phone එකේදීත් ලොකු වෙනසක් නැහැ. YouTube app එක open කරලා ඉස්සරහින් තියෙන dot තුනක icon එක click කරලා මේ option දෙක මේ විදිහටම භාවිතා කරන්න ඔයාලට අවස්ථාව ලැබෙනවා. ඉතින් ඔයාලා අකමැති දේවල් YouTube එකේ ගොඩක් suggest වෙනවා නම් පිරලා තියෙනවා home page එක open කරපුවම අවශ්‍ය දේවල් නෙවෙයි නම් තියෙන මේ විදිහට
අනවශ්‍ය දේවල් ටික ඔක්කොම අයින් කරලා දාන්න. ඉතින් ඔයාලා දකින්න නැති කොයි තරම්නම් ලේසියෙන් අපිට මේ YouTube feed එක කස්ටමයිස් කරගන්න පුළුවන්කමක් තියෙනවා. අපි කැමති දේවල් මොනවද, අකමැති දේවල් මොනවද කියලා කොච්චර ලේසියෙන් අපිට තෝරගන්න මේගොල්ලෝ ඔප්ෂන් එකක් දීලා තියෙනවද කියලා. ඉතින් මේ ඔප්ෂන් දීලා තිබුණාට අපි මේවා ගැන හරියට දැනුවත් වීමක් නැති නිසා තමයි පින්නිකරුනේ අපේ YouTube app එක ඇතුලේ අනවශ්‍ය videos පුරවගෙන ඉන්නේ. ඉතින් මේ වැඩේ කරලා බලන්න අනිවාර්යයෙන්ම ඔයාලට අනවශ්‍ය දේවල් YouTube එකෙන් අයින් කරලා දාන්න ඔයාලට හැකියාවක් ලැබේ. ඉතින් ආ වීඩියෝ එක වැදගත් වුණා කියලා හිතනනම් පහලින් කමෙන්ට් එකක් දාන්න, ඒ වගේම channel එක subscribe කරන්න, bell icon එක click කරන්න. එතකොට තමයි මම video එකක් upload කරපු ගමන් ඔයාලගේ phone එකට, desktop එකට, ඒ වගේම laptop එකට notification එකක් ගෙන ගන්න පුළුවන්කමක් ලැබෙන්නේ. එහෙමනම් අපි ඊළඟ video එකෙන් ඉක්මනින්ම හමු වෙමු.